ආයිබෝන් අදත් සාදරයෙන් පිළිගන්න travel chef YouTube channel ලංකාවිලා මේ ඉන්නේ මම උණවටුනේ ජංගල් බීච් එකේ. ඉතින් මේක හරි ප්‍රසිද්ධයි මෑත කාලේ. ඉතින් මට හිතුණා පොඩ්ඩක් ඇවිල්ලා මේ ජංගල් බීච් එක කියන්නේ මොකක්ද කියලා බලන්න. ඉතින් ඇත්තට පොඩි කැලෑ පාරක ඉන්න තියෙන්නේ. මේ අපි උණවටුනේ යද්දි තියෙනවා මේ රූමස්සල කන්ද. ඒ කියන්නේ එතන සාමචෛත්‍ය තියෙනවා. අන්න ඒ යන පාරේ තමයි මේකට එන්න තියෙන්නේ. ඒ ඇවිල්ලා මෙන්න මේ ජංගල් බීච් එකට එන්න පුළුවන්. හරි පහසුවෙන් එන්න පුළුවන්. පොඩ්ඩක් පාරවල් තියෙන අඩුපාඩුකම් තියෙනවා පාරේ. මොකද මේ ගල් තියෙනවා පරිස්සමෙන් ඉන්න ඕන. ඊළඟට මේක ඉතාමත් මේ ලස්සන ප්‍රදේශයක්. උගට ඇහෙන ඇති මේ වෙලාවේ සද්දේ හරියට කොට ළමයි විනෝද වෙන තැන. අපි ගිහලා බලමු. යා. ඉතින් මම මෙන්න මේ ජංගල් බීච් එකේ. දැන් ඔයාලා පේන ඇති පිටිපස්සේ ඉතාමත් ලස්සන ප්‍රදේශයක්. මේකෙදි ගොඩක් වෙලාවට පුළුවන් අපිට මේ නාන්න කරන්න. හැබැයි ටිකක් ගැඹුරුයි කියලා කියනවා. නමුත් පරිස්සමෙන් තමයි මෙතන නාන්න වෙන්නේ. අපි ගිහලා බලමු කට්ටිය කොහොමද විනෝද වෙන්නේ කියලා. මම මේ ඇවිල්ලා ඉන්නේ උණවටන බීච් එකට. ඉතින් අද ටිකක් බැහි දවසක්. නමුත් මේක පායන දවසක් තාමත්ම හරි ජනප්‍රියයි ප්‍රදේශය. මේ ප්‍රදේශයේ තියෙන්නේ ගොඩක් වශයෙන්ම ගත්තොත් මේ ටූරිස්ට්ලා වගේ ඒ වගේම අපේ ලෝකල් කට්ටියක් තියෙනවා. ඉතින් මේක ලෝක ප්‍රසිද්ධයි. මේ ප්‍රදේශය උණවටන බීච් වහම හරි ප්‍රසිද්ධයි. ඉතින් ගොඩාක් අය විදේශිකයන් මේ පැත්තේ ඇවිල්ලා මේ නවත්වන ඔක්කොම හෝටල් තියෙන්නේ. ඊළඟට ඉන්නව දුර ගන්න. නමුත් පහුගිය කාලවල මෙයාට බොහෝ අමාරුයි තමයි මේ ගත කරලා තියෙන්නේ. මේ දැස්ලා ව්‍යාපාරිකව මැදට ගතලා තියෙනවා. ඉතින් මේ අවුලන්ට මේ වගේ දිවාඩුකට ආවොත් වරුවක් හවස් වල සම්පූර්ණ ගත කරලා යන්න පුළුවන්. මේ උණවටන බීච් එක. මගේ මේ පිටිපස්සෙන් තියෙන්නේ වැල්ලේ දේවාලේ පන්සල. ඉතින් වැල්ලේ දේවාලේ කාලේ වෙනම තියෙනවා. මේක ලොකු උත්සවයක් තියෙන්නේ මේ වැල්ලේ දේවාලේ පන්සලේ. ඉතින් කිරි හදලා ඉතින් ලස්සන දෙවියන්ට බාරෙකුත් වෙනවලු මෙතන. ඒ කාලේ නම් උතාමත්ම මාසයක් පුරා වගේ මේ කාලේ ගත කරනවා මේ වැල්ලේ දේවාලේ. ඉතින් ඔයගලන්ටත් මේ පැත්තට ආවොත් මෙන්න මේ මගේ පිටිපස්සෙන් තියෙන මේ පන්සලට යන්න පුළුවන් වැල්ලේ දේවාලේ පන්සල. ඒ වගේම තුලින් තියෙන්නේ රූමස්සල කන්ද. ඊට එහා පැත්තෙන් තියෙන්නේ අපි කලින් ගියා මේ ජංගල් බීච් එකට. ඒකත් අපි ඔයගලන්ට පෙන්නුවා. ඉතින් මේකේ බෝට්ටු සවාරි තියෙනවා. ඒකත් අවස්ථාවක් කරගන්න පුළුවන් ඔයගලන්ට මේ කොරල් බලන්න යන්න මේ බීච් එකේ. මේකත් හොඳ. නමුත් අද මට පිටුවට යන්න හම්බෙන්නේ නැහැ. මොකද වර්ෂා ගතිය වැඩි නිසා. ඉතින් ඔයගලන්ට අවස්ථාවක් තියෙනවා මේ බෝට්ටු හය කරලා ඒකත් බලන්න යන්න. මේ උණවටනේ ආපු වෙලාවේ රූමස්සල බීච් එක ගාම තියෙන තවත් මේ නවතන. ඉතින් මේක රෙස්ටොරන්ට් එකක් සහ මේක හොලිඩේ ඉන් එකක්. ඕනනම් මේකේ මේ පහසුවෙන් ගන්නත් පුළුවන්. ඉතින් මම එතන ගිහිල්ලා පොඩි කෑමක් ගන්න තමයි අද මම යන්නේ. අපි බලමු එතකොට ගිහිල්ලා මෙන්න මේ ලෙවල්ස් පර්ල්ස් එකේ තියෙන මොනවද මේ තියෙන්නේ කියලා ගන්න. යම් බලන්න. Hello. Hello there. Hi, Boy. Hi, Boy. මේ මම ආවොත් නේ වටට. යාළුවෝ ආවෝ මේ ඔයගොල්ලෝ ලෙවල්ස් එක බලලා මේ පුළුවන් ඩිලර් එක එහෙම. පුළුවන් සර්. පුළුවන්. රෙස්ටොරන්ට් එක. රෙස්ටොරන්ට් එකේ තියෙන්නේ? මෙතන ඉන්න පිටියේ. ඒක ඔයගොල්ලෝගේ මේ ළඟදී දැනෙන්නේ.
ටිකක් එනවා. මේකේ ඔන්න පුළුවන් නේද? නවතින්න ඉන්න පුළුවන්. බොනස් තියනවා. කොහෙන්ද සෝටිය? මෙතන උඩට ගියා. හා. Thank you. Good evening. Ada මොනවද කියලා තියෙන්නේ? අපි ගාව තියෙනවා the special starters තියෙනවා blue water prawns and the main course තියෙනවා beef tenderloin. Beef tenderloin. අයගන්න දෙන්නේ. right sir. හොඳයි. හොඳයි ඒක ප්‍රශ්න නැහැ. අද මට එක දෙයක් තියෙන පොඩ්ඩක් අම්මා chef කෙනෙක් නිසා පොඩ්ඩක් බලන්න. පුළුවන්. ඒකට පොඩ්ඩක් කතා කරලා බලන්න. right right. අපි ගිහලා බලමු මේක දැන් හදන විදිය. right right. Yeah. Hello, කොහොමද? good evening. Good evening. මොකද නම? මම ග්‍රේෂන්. ග්‍රේෂන් මොනවද හදන්නේ ඉස්සෙල්ලා? ස්ටාර්ට් එකනේ. ස්ටාර්ටර් එකක් තියෙනවා මෙන්න course එකක් තියෙනවා. ස්ටාර්ටර් එක blue water prawns කියලා යනවා. main course එක beef tenderloin. හරි. අපි දැන් ඉස්සෙල්ලාම හදන්නේ ස්ටාර්ටර් එක. ස්ටාර්ට් එක හදමු. මොකද කරන්නේ අපි? මේක grill කරගන්නවා ඉස්සර. right. beetroot එකක් යනවා. water beetroot එක ඊට අමතරව garden salad එකක් විදියට යන්නේ. garden salad එකයි. ශ්‍රී ලංකන් ටච් එකක්ද? ඔව් මේක මේ tamarind paste එකත් එක්ක ඉස්සර තියෙන soya sauce, fish sauce. ඉතින් මේ තමයි ස්ටේක් එකනේ. ස්ටේක් එක. ඔව් දැන් අපි මොනවද ගන්නේ? ඒක සීසනින් නේ. මේක මුලින්ම seasoning කරගත්තා. මොනවද? ලුණු ගම්මිරිස්. ලුණු ගාමේ ඊට පස්සේ අපි thyme පොඩ්ඩක් දාලා මේ salt එක ගන්නවා. thyme පොඩ්ඩක් දාලා හරි. ඊට පස්සේ ඔය දාලා හා. ඉතින් මේක grill කරගන්නවා. right. දැන් මේක කුක් කරන්නේ medium to or medium rare? medium. දැන් මේවා කීප දෙනෙක් ආවොත් ඔයාලට පුළුවන් කීපයක් විතර දාලා නේ පුළුවන් බිල් කරගන්න පුළුවන්. මේකට කරන්න මේ මෑෂ් පොටේටෝ නේ. එකක් තියලා දාගන්න. දැන් අපි එළවලු ටික මේ පොඩ්ඩක් කලින් ස්ටීම් කරලා තියාගන්නේ. ඊට පස්සේ බටර් පොඩ්ඩක් දාලා සෝටේ කරලා අරගෙන මේ ටොස් කරලා ගන්න තියෙන්නේ. ඒ ගොඩක් කලක් කුක් කරන්න දෙයක් නැහැ. නෑ ඒක අර කලර් එක යන හින්දා පුළුවන් තරම් අඩුවෙන් තමයි කුක් කරලා ගන්න බලන්න. right. ගන්න බැරි. අපේ ඉදිරිය ගානිෂ් කරගන්න ඕනේ. ගානිෂ් කරගන්න ඕනේ.
තෙලුත් අඩුයි නේද? එහෙම ලොකු තෙල් ගත්තා. තෙල් ගොඩක් දානවා. බටර් වලින් අර සයින් එකකුත් එන නිසා අනිවාර්යයෙන්. පුරි රසකුත් තියෙනවා නේද? රසකුත් තියෙනවා. හුක්කලා තියෙන මීඩියම් නේ? මීඩියම් හුක්කලා තියෙනවා. ඉතින් අපිට ඕන විදිහට මේක ඉල්ලන්න පුළුවන් නේද? මේක අපිට සර්ට් අවශ්‍ය වෙන මීඩියම් නම් මීඩියම් විදිහට තමයි කුක් කරලා දෙන්නේ. කුක් කරලා දෙන්නේ. ඉල්ලන විදිහට දෙන්න පුළුවන්. දැන් මං ඉල්ලුවේ මීඩියම් නේ මීඩියම් විදිහට කුක් කරලා. රයිට්. yes මෑෂ් පොටේටෝ පියුරිටි එක කරන්නේ ගානිස් එකකට විදිහට. ඒක හොඳට සුවඳකුත් තියෙනවා නේ. ලස්සනට හදන්නේ. සෑහෙන මහන්සියක් දෙන්න ඕනේ නේද? ඩිෂ් එකට. මේ කෝස් එක ටිකක් අපි මේක බීට්‍රූට් වලින් අපි පොඩි ඩ්‍රෙසින් එකක් කරලා තියාගෙන ඉන්නවා. බීට්‍රූට් එක නේ. බීට්‍රූට්. මේක ඩෙබිලේස් සෝස් එක. ඩෙබිලේ එක. රයිට්. ඒක අපි කෝල්ඩ් එකේ දාන්නේ බෝම් එකේ. මේක බෝම් එකේ දාන්නේ. හරිම ලස්සනයි. කන්න ආස හිතෙනවා. එහෙනම් මේ කාලා බලලා වට රස කියන්න. හරි. එහෙනම් thank you chef. Thank you very much. Thank you. දැන් මගේ on plate එක ready. මගේ main එකත් ready. දැන් මම කාලා බලලා රස කියන්න. මම හිතනවා බලන්න දෙයක් නැහැ. හොඳ රස සුවඳක් තියෙනවා. මම කාලා බලන්න. ඉතින් ඔන්න ඔයගොල්ලන්ට දැක්කා මේ හදන විදිහ ඔක්කොම. ඉතින් මම අද මම කන්නම් කාලා බලලා රස කියන්න. එන වස්සලා මේ ඇත්තටම මම කෑවා. on tray එකයි මේන් එක හරිම රසයි. ඉතින් හරිම ස්තුතියි ඉතින් ඔයගොල්ලෝ මේ මට අවස්ථාව ලැබුණා ඇතුළට ගිහිල්ලා බලන්න. මොකද ඒක හැමදාම හම්බෙන්නේ නැහැ විශේෂයෙන් chefලට ඉතින් පොඩි අවස්ථාවක් හම්බෙනවා. ඉතින් මේ මට පොඩ්ඩක් කියන්න පුළුවන්ද මේ levels උණවටනේ ගැන කොච්චර කාලද මේක පටන් අපි ඇත්තටම පටන් ගත්තේ 2020 මේකේ අපි ඇත්තටම මේකේ මැනේජ්මන්ට් එකේ ඉන්නේ කියන්නේ ජගත දේශවිරුණවර්ධන අපේ චෙයාමන් ඒත් එක්ක මේගොල්ලන්ගේ ෆැමිලි එකේ ටීම් එක තමයි මේ ප්‍රොපර්ටි එක රන් කරගෙන යන්නේ. ඔව්. ඒ වගේ තමයි රූම්ස් 9ක ප්‍රොපර්ටි එකක්. රූම් කියද්ද? රූම්ස් 9ක ප්‍රොපර්ටි එකක්. අපේ කැටගරිස් 3ක තියෙනවා. ඒ කියන්නේ superior, deluxe, suite කියලා කැටගරි 3කට. සමහර අපේ රෙස්ටෝරන්ට් එක බාර් එක ඒ හැමදේම ඔතන බ්‍රේක්ෆාස්ට් එකක් තියෙද? බ්‍රේක්ෆාස්ට් එක තියෙනවා. බ්‍රේක්ෆාස්ට් ලන්ච් ඩිනර් තුනම තියෙනවා. දවස් 7ම නේ. දවස් 7ම තියෙනවා. එතකොට මේ ඔයගලන්ට ඕන කෙනෙකුට එන්න පුළුවන් කොහොමද ඒක බුක් කරන්න ඕනද? බුක් සාමාන්‍යයෙන් අපේ walk in පුළුවන් දැන්. walking guest. දැන් මම ආවේ walking නේ. walking guest එකට පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් දවස් 7ම අපේ රෙස්ටෝරන්ට් එක කොහොමත් 7:30 to සාමාන්‍යයෙන් 10 වෙනකන් අපේ රෙස්ටෝරන්ට් එක ඕපන් වෙලා තියෙනවා. එතකොට ඕනම වෙලාවක ආවොත් ඒ කියන්නේ සාමාන්‍යයෙන් ලන්ච් breakfast dinner වලට අමතරව හරි ටී ටයිම් එහෙම නැත්නම් අපේ brunch menu එකක් තියෙනවා light meal menu එකක් තියෙනවා. ඒ ඕනම දෙයක් use කරන්න පුළුවන්. pool එක තියෙනවා සාමාන්‍යයෙන්. ඔව්. ලස්සන pool එකක් නේද? ඊළඟට හොඳ විවේකුත් තියෙන මේ අවත හරියම ලස්සනයි. ඔව්. ඉතින් මේ වගේ නිවාඩුවකට විවේකයක් ගත කරන්න කියාපු තැන. ඇත්ත. ඔව්. මොකද මමත් විවේකයට මේ ආවේ. විවේකුණාට ඉතින් පොඩ්ඩක් බිසි තමයි ඉතින් නේද? නමුත් ඉතින් එහෙන් ධම්ම කියන ඔස්ට්‍රේලියාවෙන් ධම්ම චෙෆ් ආවා පොඩි කාලෙකින් ඇවිල්ලා මේ වගේ අපිත් එක්ක මෙහෙම එකතු වෙලා මේ වගේ ඒක තමයි ඔව්. මොකද මට මගේ යාළුවෙක් තමයි කියලා තිබ්බේ මේ ලෙවල්ස් කියලා එකක් තියෙනවා යන්න කියලා. ඉතින් මම ඒ අතරේ තමයි මේ ඇවිල්ලා ඔයගලන්ට බලන්නේ. ඉතින් සාමාන්‍යයෙන් මේක මේ බලන අයට මේක සොයා ගන්න ඕන නම් කොහොමද ඔයගලගේ තියෙන්නේ? අපේ සාමාන්‍යයෙන් Google එකේ search කරත් හොයාගන්න පුළුවන් levels උණවටන කියලා. ඒ වගේම අපේ website එක තියෙනවා levels උණවටන කියලා ඒත් search කරන්න පුළුවන් රූමන්සල කියලා. ඇත්තටම මේක තියෙන රූමන්සල කන්දේ. කන්දේ කියන එක තමයි. කන්දේ ඒ වගේම ලස්සන view එක පේනවා. සාමාන්‍යයෙන් මෙතන තමයි එකම hotel එක රූමන්සල කන්දේ. මොකද අනික jungle beach එක සාමාන්‍යයෙන් ප්‍රසිද්ධයි රූමන්සල. ප්‍රසිද්ධයි ඒක තමයි. සාමාන්‍ය විනාඩි 5ක දුරක් වගේ තියෙන්නේ. 200 meters වගේ තමයි තියෙන beach එක. jungle beach යනකොට හොඳම අවස්ථාව නේද මෙතන ගොඩ වෙලා යන්න පුළුවන්. අනිවාර්යයෙන් මේ වගේම සාමාන්‍යයෙන් direct booking නිසා අපි කොහොමද walking guest ලව ගන්නවා. ඒ වගේමයි අපිට booking engine booking.com Agoda Expedia ඒ වගේ ඕනම එකක වුණත් මේ ඒක පිටරට ඉන්න අයට බුක් කරලා එන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ tours එහෙමත් කරනවද? tours එහෙමත් කරනවා. සමහර අපේ excursion තියෙනවා. එතකොට ඒ වගේ අපි transport pick up drop ඒ වගේ දේවල් හැමදේම කරනවා. ඒ වගේම spa තියෙනවා සාමාන්‍යයෙන්. ඉතින් බොහොම හොඳයි ඉතින් හඳුනගත්තා. ඉතින් ඔන්න ඔයගලන්ටත් මම මේ පෙන්නුවා මේ වගේ තැනක් මේ වගේ තැනක් හරි ලස්සන තැනක්. හරිම සුන්දර පරිසරයකුත් එක්ක තියෙන. ඊළඟට හොඳ chef කෙනෙක් ඉන්නවා. එයා ලස්සනට අපිට කෑම සකසලා දුන්නා. ඒකනත් ස්තුතිවන්ත වෙනවා. ඉතින් නැවතත් දවසක ලංකාවට ආපු වෙලාවක හමු වෙමු. අනිවාර්යෙන්ම. එහෙනම් ඔබට ආයිබෝවන්.